තොරතුරු ඔබ වෙත රැගෙන එන අපගේ නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා තවමත් අපේ channel එකට අලුත් නම් දැන්වම subscribe කරලා ළඟම තියෙන සීනු ලකුණත් ඔබන්න. මේ වගේ videos ඔයාලට එතකොට දැනගන්න පුළුවන්. ඩොලර් රුපියල් කරන මහ බැංකු නියමනයට එරෙහිව නීතිඥ සංගමේ නඩුබකට බැස තිබෙනවා. ශ්‍රී ලාංකිකයන් සතුව ඇති ඇමරිකානු ඩොලර් ඇතුළු විදේශ මුදල් රුපියල් වලට පරිවර්තනය කිරීමට අදාළව ශ්‍රී ලංකා මහ බැංකුව නිකුත් කර ඇති නියමයට එරෙහිව ශ්‍රී ලංකා නීතිඥ සංගමේ අභියාචනාධිකරණයේ හමුවේ රීඩ් පෙට්සම ගොනු කර තිබෙනවා. ශ්‍රී ලංකා නීතිඥ සංගමේ සභාපති ජනාධිපති නීතිඥ සාලිය පීරිස් හා සංගමේ උපසභාපති ජනාධිපති නීතිඥ අනුර මැද්දකොඩ යන මහතුරුන් විසින් මෙම පෙට්සම ගොනු කර තිබෙනවා. පෙට්සමේ වග උත්තරකරුවන් ලෙස මහ බැංකු අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් මහතාද මුදල් ඇමති බැසිල් රාජපක්ෂ හා ශ්‍රී ලංකා මූල්‍ය මණ්ඩලය නම් කර තිබෙනවා. පෙත්සම් කරුවන් පෙන්වා දෙන්නේ විදේශ රටවල සිටින සේවාදායකයින්ට සේවා ලබා දීම වෙනුවෙන් මේ දක්වා තමන් සේවා ගාස්තු අය කරනු ලැබුවේ විදේශ මුදල් ඒකක භාවිතයෙන් බවටයි. එහෙත් මහ බැංකුවේ නවතම නියමයේ මගින් අදාළ මුදල් ශ්‍රී ලංකා රුපියල් වලට පරිවර්තනය කිරීමට සිදුවන බවත් ඉන් තමන්ගේ සේවා අයිතිවාසිකම් උල්ලංඝනය වන බවත් පෙත්සම් කරුවන් වැඩිදුරටත් සඳහන් කරනවා.